යාළුවා, ඔයාගේ වයස අවුරුදු 25ත් 50ත් අතර නම් මේ ටික දැනගත යුතුයි. අංක 1, ඔබ ඔබේ ශරීරය ගැන සැලකිලිමත් වන්න. සෞඛ්‍යය යනු ධනය තව ආකාරයක් බව මතක තබා ගන්න. අංක 2, ඉලක්ක පුද්ගලික බැවින් සමහර මාර්ගවල තනිවම ගමන් කරන්න. අංක 3, බියට ඔබේ ශක්තිය නාස්ති නොකරන්න. විශ්වාස කිරීමට, ඉගෙන ගැනීමට, නිර්මාණය කිරීමට සහ වර්ධනය වීමට ඔබේ ශක්තිය භාවිතා කරන්න. අංක 4, ඔබට සතුටින් සිටීමට අවශ්‍ය නම් අන් අයගෙන් කිසිවක් අපේක්ෂා නොකරන්න. අංක 5, ඔබ සදහටම තරුණ වන්නේ නැහැ. එම නිසා සෑම දිනකම ඔබව සතුටු කරන දේ කරන්න. අංක 6, කිසිවෙකු වෙනස් කිරීමට උත්සාහ නොකරන්න. කිසිවෙකු වෙනස් කිරීමට උත්සාහ නොකරන්න. ඔබ ඔවුන් සමග කටයුතු කරන ආකාරය වෙනස් කරන්න. අංක 7, ඔබේ හැඟීම් පාලනය කිරීමට සහ අඩුවෙන් ප්‍රතිචාර දැක්වීමට ඉගෙන ගැනීමට තරම් පරිණත වෙන්න.